සුභ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි ජාතික ජනබලවේගයේ විධායක කමිටුව නියෝජනය කරන ගම්පහ දිස්ත්‍රික්කයේ දැවැන්ත නායකත්වයක් සපයන අපේ පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හෙරත් සහෝදරයාගෙන් අවසරයි. ජාතික ජනබලවේගයේ විධායක කමිටුව නියෝජනය කරන මහින්ද ජයසිංහ සහෝදරය ඇතුළු සියලුම සහෝදර සහෝදරියන්ගෙන් අවසරයි. අද දවසේ වේදිකාව මත සිටින අපේ සියලුම සහෝදර සහෝදරියන්ගෙන් අවසරයි. ආදරණීය කැලණිය මම්පියවරුනි, සහෝදර සහෝදරෙනි, මේ රටේ හෙට දවස බාරගන්නට සිටින ආදරණීය දූදරුවනි, නියත ලෙසම සැප්තැම්බර් 22 දින මේ රටේ නවවන විධායක ජනාධිපතිවරයා වශයෙන් විවරණ ලබන අනුර කුමාර සහෝදරයාගේ ජයග්‍රහණය තහවුරු කරන මේ මහා රැළිය වෙනුවෙන් ඔබ සියලු දෙනාව ආදරයෙන් පිළිගන්නවා. අපි දශක ගණනාවක් පුරාවට මේ රටේ දේශපාලන සංස්කෘතිය ඇතුළේ ඔහේ පාවෙලා ගිය කිසිම අරමුණක් නැති හුලඟේ ගහගෙන යන කෝඩු කෑලි විදිහට ඔහේ ගහගෙන ගියා. හැබැයි දේශපාලන ඉතිහාසයේ ඇතුළේ ඔබේ ඡන්දයට වටිනාකමක් ලැබෙන, අතිශය දැවැන්ත වටිනාකමක් ලැබෙන, ඉතිහාසයේ කවදාවත් එතෙක් වටිනාකමක් ලැබුණ නැති ඓතිහාසික වටිනාකමක් ලැබෙන දවස සැප්තැම්බර් 21 ඔබ ඊටාම බුද්ධිමත්ව ඔබේ ඡන්දය පාවිච්චි කළ යුතු ඓතිහාසික දිනය සැප්තැම්බර් 21යි. ඔබ ඔබේ ඡන්දය පාවිච්චි කරන්න ඕන මොන කාරණා මතද කියන එක කෙටියෙන් පැහැදිලි කරන්නම් මට තියෙන වෙලාවත් එක්ක. අපි අද වෙනකොට ඔබට අමුතුවෙන් කියන්න ඕනේ, තුන් වේලෙන් එක වේලක් කාලා ඉන්න තැනට අපේ රටේ මිනිස්සු ජීවිත වෙනස් වෙලා අධ්‍යාපනයෙන් හැලෙන දරුවන්ගේ ප්‍රමාණය අතිශය විශාලයි. සාමාන්‍යනුත් අපේ අධ්‍යාපන ක්‍රමය ඇතුළේ දරුවෝ 50-55 වගේ අධ්‍යාපනයෙන් පිටමං වුණා. හැබැයි මේ ආර්ථික විවසනය නිසාවෙන් බහුතරයක් ළමයි උසස් අධ්‍යාපනය හැර යන අවස්ථාවකට මුහුණ දීලා තියෙනවා. අපේ ළමයින්ට අධ්‍යාපනය ඇතුළේ වැය දරා ගන්න බැරි වෙලා තියෙනවා. අඩුම තරමින් විශ්වවිද්‍යාල ඇතුළේ අපිට පේනවා ළමයින්ට තමන්ගේ කෑම එක ලෑස්ති කරගන්න තරම්වත් ආදායමක් නැහැ. ළමයි අධ්‍යාපනයේ පැත්තකට තියලා රැකියා සොයාගෙන යන, part time jobs හොයාගෙන යන අන්ත දරුණු ඛේදවාචකයට මුහුණ දීලා තියෙනවා. හැබැයි මේ ඛේදවාචකය ආර්ථික ප්‍රශ්නයක්ද? මේ ආර්ථික ප්‍රශ්නය නිසා සමාජයේ පුරාවට පැතිරලා තියෙන සමාජීය ප්‍රශ්නය දේශපාලන සෝදාපාලුව ඇත්තටම ඇති වුණේ ආර්ථික ප්‍රශ්නේ හින්දා නෙවෙයි සහෝදරවරුනි. මේ රටේ තියෙන ප්‍රශ්නේ දේශපාලන ප්‍රශ්නයක්. රංවල සහෝදරයා පැහැදිලි කළා වගේ වසර 76ක් පුරාවට මේ රටේ ආර්ථික දේහයේ නිසිලස නඩත්තු නොකිරීමේ දේශපාලන ප්‍රශ්නයක් තමයි අපේ රටේ තියෙන්නේ. ඒ දේශපාලන ප්‍රශ්නයට ආර්ථික පැලස්තර අලවල හරියන්නේ නැහැ. මේ ප්‍රශ්නයට දේශපාලන විසඳුමක් අවශ්‍යයි. අන්න ඒ දේශපාලන විසඳුම දෙන්න පුළුවන් එකම ජනතා ව්‍යාපාරය ජාතික ජනබලවේගය විතරයි. අන්න ඒ නිසායි ඔබ අතුරු සිදුරු නැතුව මේ කිරිබත්ගොඩ නගරයේ සිසාරා රැස් වෙලා අපිත් එක්ක අත්වල් බැඳගන්නේ. ජාතික ජනබලවේගය ඇතුළේ අපි කොහොමද ඔබේ ආර්ථිකය සුරක්ෂිත කරන්නේ, ඔබව මේ තියෙන ගැටළු වලින් ගලවගන්නේ කොහොමද කියලා මම විනාඩි 2-3ක් කතා කරන්නම්. අපි ජාතික ජනබලවේගයේ ආර්ථික ප්‍රතිපත්තියේ මූලික හරය විදිහට මේ රට ඇතුළේ නිෂ්පාදනය වර්ධනය කරන ප්‍රතිපත්තියක ඉන්නවා. ඒකට හේතුව තමයි මේ රටේ තියෙන ආර්ථික ප්‍රශ්නයේ දැවැන්තම වෙනස තමයි ආර්ථිකයේ වර්ධනය නොවීමේ ගැටලුව. අපි නිෂ්පාදනය වර්ධනය කිරීම සඳහා ඔබව පංගුකාරයන් කරගන්න ආර්ථිකයක් තමයි අපි බිහි කරන්නේ. ඒ ආර්ථික කොටස සඳහා ඔබව දායක කරගන්නා වගේම ඒ ආර්ථිකයේ ප්‍රතිලාභ
ඔබ වෙත ගලාගෙන එන ආර්ථිකයක් තමයි අපි නිර්මාණය කරන්නේ. ඔබට ප්‍රමාණවත් තරම් උපය ගන්න පුළුවන් ආර්ථිකයක් තමයි අපි නිර්මාණය කරන්නේ. අද වෙනකොට ඔබට රැකියා ප්‍රශ්නයේ දැවැන්ත ගැටලුවක් වෙලා තියෙනවා. හැබැයි ජාතික ජනබලවේගයේ ආර්ථිකය ඇතුලේ ඔබට තවදුරටත් රැකියා ප්‍රශ්නයට විසඳුම් හොයන්නට අවශ්‍ය නැහැ. ඔබ කැමති තරම් උපයන්න පුළුවන් අයදින ආර්ථිකයේ වෙනුවට උපයන ආර්ථිකයක් නිර්මාණය කරන දැවැන්ත ආර්ථික වැඩපිළිවෙල අපි සකස් කරලා ඉවරයි. ඒ නිසා අපේ ආර්ථික වැඩපිළිවෙල ඇතුලේ ඔබ දැන් අතිශය දැවැන්ත බදුවලට යටත් වෙලා ඉන්නවා. රාජ්‍ය සේවකයෝ විදිහට, විශ්වවිද්‍යාල ආචාර්යවරු විදිහට අපේ වැටුපෙන් 36 දක්වා අයකර ගන්නකොට ඔබ වැට් එක විදිහට 18% දක්වා ඔබේ හැම භාණ්ඩයක් වෙනුවෙන්ම ගෙවන්න සූදානම් වෙලා ඉන්නවා, කැමති වුණත් නැතත්. ඒ නිසා ජාතික ජනබලවේගයේ ආර්ථිකයක් ඇතුලේ අපි ඔබේ බදු බර නිදහස් කරන්නට කටයුතු කරනවා සැලකිය යුතු ප්‍රමාණයකින්. අධ්‍යාපනය සඳහා හැම පොතක් පතක් වෙනුවෙන් ඔබ ගෙවන වැට් එකෙන් ඔබව නිදහස් කරගන්නට, සෞඛ්‍ය ශේෂ්ත්‍රය සඳහා ඔබ ගන්න බෙහෙත් පෙත්තට, ඔබ කරන වෛද්‍ය පරීක්ෂණයට කරන ඒ බද්දෙන් ඔබව නිදහස් කරන්න අපේ සියලු සැලසුම් සකස් කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, කෘෂිකාර්මික ශේෂ්ත්‍රය ඇතුලේ දැවැන්ත බදු නිදහස් කිරීමක් සඳහා අපි කටයුතු සූදානම් කළා තියෙනවා. ඒ නිසාවෙන් ඔබට සාධාරණ මුදලකට ගුණාත්මක ආහාර වේලක් හැම පුද්ගලයෙකුටම සහතික කරන ආහාර සුරක්ෂිතතාවයේ අපේ ආර්ථික ප්‍රතිපත්තියේ අංකයකට අවිල්ල තියෙනවා. ඊට පස්සේ මේ රටේ අධ්‍යාපන ක්‍රමය ඇතුලේ ඔබට තියෙන බර දෙමව්පියෝ තමන්ගේ මාසික ආදායමෙන් 35-40% දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් වැය කරන්නේ. ජාතික ජනබලවේගයේ ආර්ථිකය ඇතුලේ අධ්‍යාපනය දරුවන්ගේ හැම කෙනෙක්ගේම අධ්‍යාපනයේ රාජ්‍ය වගකීමක් බවට පත් කරනවා. ඔබට අධ්‍යාපනය වෙනුවෙන් ළමයින්ගේ කරදර වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. රජය මේ වෙනකොට 50%කට වැඩි ප්‍රමාණයක් අධ්‍යාපනයෙන් ළමයි ගිලිහී යන ක්‍රමවේදයක් ඇතුලේ තියෙන්නේ. ජාතික ජනබලවේගයේ ආර්ථික ප්‍රතිපත්තිය ඇතුලේ එකම ළමයෙක්වත් අධ්‍යාපන ක්‍රමයෙන් ගිලිහී යන්නේ නැති ඉතා ශක්තිමත් මානව සම්පත් සංවර්ධනය කරන වැඩසටහනක් අපි ක්‍රියාත්මක කරනවා. ඒ නිසා ඔබට ඔබේ දරුවගේ අනාගතය පිළිබඳ, ඔබේ දරුවා විශ්වවිද්‍යාලයෙන් පිටමං වෙනකොට රැකියාවක් නැති එක සම්බන්ධයෙන්, උසස් පෙළින් හැල යන දරුවා ත්‍රිවිලයක් අරන් මහමග රස්තියාද වෙන එකෙන් වළක්වන අතිශය දැවැන්ත වැඩිපිළිවෙලක් සකස් වෙනවා. ඒ හරහා දරුවන්ගේ හැකියාවන් වර්ධනය වෙලා දේශීය වෙළඳපොළ ඇතුළේ විතරක් නෙමෙයි විදේශීය ශ්‍රම වෙළඳපොළට ඔබේ දරුවව අනුයුක්ත කරන වැඩපිළිවෙලක් මාලිමාව සතුව තියෙනවා. අන්න ඒ නිසා අපිට සහතික වෙන්න පුළුවන් ඔබේ දරුවාගේ ආර්ථිකය සුරක්ෂිත වෙන එකම දේශපාලන ව්‍යාපාරයේ ගොඩනැගෙන්නේ ජාතික ජනබලවේගය තුළයි කියලා. ඊට අමතරව මම ඔබට කියන්නම්, ඇයි මම දේශපාලනයේ ඇතුලේ මගේ කාර්යභාරය දේශපාලනයේ නොවුනත් ඇයි මම දේශපාලන ව්‍යාපාරයක් එක්ක මේ වගේ අත්වල බැඳගන්නේ කියලා. මගේ තාත්තගේ පාර්ශවයේ ගත්තහම අත්තා කිරියම කැපුවත් කොළපාට. ඒකයි මම මේ කොළපාට තියෙන එකක් අඳින්න සිද්ධ වුණේ. මම හිතනවා මට ඒ පාටේ පැත්තේ සම්බන්ධයක් තිබ්බා කියලා. මගේ අම්මගේ පැත්ත ගත්තහම කැපුවත් නිල් පාට. හැබැයි මගේ අත්තා කිරියම්ම නැති හින්දා ප්‍රශ්නයක් නැහැ. හිටියානම් බලාවි මේ ඡන්ද අපේ බැලට් පේපර් එකේ කොහෙද අලියා ඉන්නේ කියලා. අපේ රන්වල සහෝදරයා බොහොම ලස්සනට පැහැදිලි කළා වගේ මගේ අත්තා කිරියම්මට, මගේ නෑදෑ පාර්ශවලට මේ වෙනකොට අසරණ වෙන්න සිද්ධ වෙලා තියෙනවා අලියා හොයාගන්න බැරුව. ඒ වගේම තමයි මගේ අම්මගේ පාර්ශවයේ අයට අත හොයාගන්න බැරුව ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකව අමාරුවේ වැටිලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහා ගෙදර ගරා වැටෙමින් තියෙනවා, කැණි මඩලටම හෙන ගහලා තියෙනවා. ඒ නිසාවෙන් එක්සත් ජාතික පාක්ෂිකෙන්, එහෙම නැත්නම් ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකෙන් ඔබ සියලු දෙනාගේ මහගෙවදරවල් ගරා වැටෙනකොට ඔබට නිවහනක්, සුරක්ෂිත නිවහනක් ගොඩනැගෙනවා. ඒ තමයි ජාතික ජනබලවේගය. ජාතික ජනබලවේගයට අපි ආරාධනා කරනවා
ඔබේ පාක්ෂවිකයන් අපි අයාලේ යන්න දෙන්නේ නෑ. ඔබේ මහගෙදර ගරා වැටෙනකොට ඔබට ඉතාම සුරක්ෂිත මහගෙදරක් අපි සකස් කරලා තියෙනවා. එන්න ඕනම පාක්ෂිකයෙකුට අපේ නමහන නිමහන විවෘතයි. ඒ නිසා මම අද වාසනාවන්තයි, මට හැකියාව ලැබුණා. අනිත් එකම දේශපාලන ව්‍යාපාරයක්වත් හරහා කිසිම වේදිකාවක මේ විදිහට කතා කර නොතිබීමේ වාසනාව නිසා මම අද ඉතාම ආඩම්බරයෙන් මේ රටේ තියෙන අදූෂිතම දේශපාලන ව්‍යාපාරය, මේ රටේ තියෙන අවංකම දේශපාලන ව්‍යාපාරය, මේ රටේ නිදහසේ අධ්‍යාපනය ලැබපු නිදහස් අධ්‍යාපනයෙන් මෙතෙන්ට ආපු ඔබේ බදු මුදලෙන් ඉගෙනගත්තු හැම කෙනෙක්ම මෙතන කොන්දේසි විරහිතව නැගී සිටින එකම දේශපාලන ව්‍යාපාරයේ සමග අත්වල් බැඳ ගැනීම සැබවින්ම ආඩම්බරයක්. විශ්වවිද්‍යාලයේ සමහරු අපිට කියනවා අපි අනුරට කඩේ යනවලු. ඔව්, හැබැයි අපි කඩේ යන්නේ අපිට බඩු ගන්න නෙවෙයි, මේ රටේ දුක් විඳින අනේක විද දුක් විඳින මහ ජනතාව වෙනුවෙන් යමක් කරන්නට ඔව් අපි කඩේ යනවා. ඒක අපිට ආඩම්බරයක්. අපි කිසිම වතුර උගරක දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි අද මේ වේදිකාවේ ඉන්නේ, ඉදිරියටත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔබ වගේම මගේ පවුලේ, එහෙම නැත්නම් ඔබේ පවුලේ දුක් විඳින හැම කෙනෙක්ගේම ජීවිත සුඛිත මුදිත කරන්නට දශක ගණනාවක් පුරාවට මේ රටේ අනාගතය වෙනුවෙන් වෙහසෙන අපේ අනුර කුමාර සහෝදරයව මේ රටේ ජනාධිපතිවරයා බවට පත් කරන්නට අවශ්‍ය හැම කටයුත්තක්ම මේ වෙනකොට සැලසෙමින් තියෙනවා. මම ඔබට මෙහෙම මතක් කරන්නම්, තමන් ලැබූ දිවි පෙවෙතේ කොටසක් රට සමය වෙතේ පුද නොකලොත් නුඹෙන් පුතේ මෙලොවට කිසි පලක් නැතේ. ඒ නිසාවෙන් තමන්ගේ ජීවිතයේ කොටසක් නෙවෙයි සමස්ත ජීවිතයම දේශපාලනය වෙනුවෙන් කැප කරමින් අපේ අනුර සහෝදරයා දශක තුනක් පුරාවට පාර්ලිමේන්තුව ඇතුලේ අභීත සිංහයෙක්සේ දූෂණයට විරුද්ධව මේ රටේ සම්පත් විකිණීමට එරෙහිව හැම වෙලාවෙම අහිංසක ජනතාවගේ සහපත උදෙසා සටන් කරමින් ඉන්නවා. ලේ මැම්මට වඩා එහා ගිය දැවැන්ත කොන්දේසි විරහිත වැඳීමකින් අපේ විජිත සහෝදරයා අනුර සහෝදරයාත් එක්ක එකතු වෙලා පාර්ලිමේන්තුව ඇතුලේ අරගල කරනවා. හැබැයි ඔබට බොහොම පැහැදිලිව පේනවා පාර්ලිමේන්තුව ඇතුලේ මේ වෙනකොට අපේ අනුර සහෝදරයා කියන වගේ ගෙම්බි සංස්කෘතියක් නිර්මාණය වෙමින් තියෙන්නේ. එහෙට මෙහෙට පනිනවා, එහෙට මෙහෙට පනින්නේ ඔබට ඔබේ දරුවගේ ජීවිතය, ඔබේ ජීවිතය සැපවත් කරන්න ප්‍රතිපත්ති හදන්න නෙමෙයි සහෝදරවරුනි. ඔවුන්ගේ අවුරුදු පහ යන්න කලින් පාර්ලිමේන්තුවේ යන්න බැරි වුණොත් එහෙම විශ්‍රාම වැටුප අහෝසි වෙනවා. අන්න ඒ නිසා තමන්ගේ විශ්‍රාම වැටුප ගැන හිතලා තමයි අනිත් පැත්තට පනින්නේ. එහෙම නැත්නම් මිලියන ගණන් සල්ලිවලට එහා පැත්තට විකිණෙන්නේ. එහෙම නැතුව ඔබට ආදරයට නෙමෙයි. මං අහගෙන හිටපු අධ්‍යාපන අමතිවරයා විදියට කියනවා කෙනෙක්, මේ අධ්‍යාපනයේ ප්‍රශ්න ගොඩක් තියෙනවලු. අපිද මේ රටේ අධ්‍යාපනය හැදුවේ? ඒගොල්ලෝ හදපු අධ්‍යාපනයේ තමයි ප්‍රශ්න තියෙන්නේ. මේ අධ්‍යාපන ප්‍රතිපත්තිය හදාගන්න බැරි වෙච්ච කට්ටිය දශක ගණනාවක් මේ රටේ දේශපාලන ශාස්ත්‍රයේ තීන්දුව තීරණ ගත්තු අය දැන් ලහි ලහියේ තීන්දුව තීරණ ගන්න සූදානම් වෙනවා මේ රට නිර්මාණය කරන්නට. මෙතෙක් කාලයක් මේ රටේ හැම ප්‍රතිපත්තියක්ම ක්‍රියාත්මක කරේ ඔවුන්. මං දැක්කාද උදේ බඩු කීපයක් මාණ්ඩ කීපයක මිල ගණන් පහත වැටේ කියලා නිවුස් එකක් තියෙනවා. දවස් දෙක තුනකට කලින් මං දැක්කා ඔබේ ජීවන වියදම් දියමනාව රුපියල් 25,000 දක්වා වැඩි වෙනවා කියලා ප්‍රවෘත්තියක් තියෙනවා. ඒත් එක්කම ඔබේ වැටුප් මූලික වැටුප 125ක් තියකින් 124ක් 25කින් වැඩි වෙන්න යනවා කියලා. ඔබේ රැකියාවේ වැටුප් තීරණය කරන්නේ මේ රටේ ඡන්දයේද? ඡන්ද ව්‍යාපාරයකට මේ රටේ ජනතාවගේ බඩු මිල තීරණය කරන්න පුළුවන් නම් ඡන්ද ව්‍යාපාරයකට ඔවුන්ට ඡන්ද නැති වෙනවා කියලා දැනෙනකොට මේ රටේ මිනිස්සුන්ගේ රැකියා කරන ජනතාවගේ වැටුප් වැඩි කරන්න පුළුවන් නම් මොන වගේ කැත දේශපාලනයක්ද මේක? මිනිස්සුන්ගේ පඩි වැඩි වෙන්න ඕනේ,
දේශපාලඥයන්ට තන්ද නැති වෙනකොට නෙවෙයි. මේ රටේ ආර්ථිකයේ අමාරු වෙනකොට, දරුවට කැඳ උගුරක් දෙන්න බැරි වෙනකොට ඔබ දිහා බලන්න කිසි කෙනෙක් හිටියේ නැහැ. හැබැයි ඔවුන්ට ඡන්ද නැති වෙනවා කියලා දැනෙනකොට ඔබට හාල් කිලෝ 20 අරගෙන ඇවිල්ලා දේශපාලඥයන්ගේ නමින් බෙදා හරින යුගයක්. හැබැයි ඒ දෙන හැම දෙයක්ම ඔවුන්ගේ පොකට් එකෙන් නෙමෙයි සහෝදරවරුනි ලම්බ වෙන්නේ, ඔබේ මගේ බදු සල්ලි වලින්. මේ රටේ ඔබට කිසියම් දේශපාලන ව්‍යාපාරයක් මොනවා හරි දෙයක් දෙනවා නම් ඒ හැම දෙයක්ම ගන්න, ඒ හැම දෙයකටම ඔබට අයිතියක් තියෙනවා. ඒ ඔබේ බදු සල්ලි, ඒ මගේ බදු සල්ලි. ඒ නිසා ඔබට පැහැදිලි අයිතියක් තියෙන ඕන දෙයක් ගන්න කියලා, ඔබට අස්වැසුම කපනවා අපේ ඡන්ද රැසීමට ආවේ නැත්තම් කියලා කියන අය ඕන තරම් තියෙනවා. අස්වැසුම කියලා කියන්නේ ඔවුන්ගේ අයිතියක් නෙමෙයි, ඒක අපේ බදු සල්ලි වලින් නිර්මාණය වෙනු, ඔබේ බදු සල්ලි වලින් නිර්මාණය වුණු මේ රටේ සමස්ත දුක් විඳින ජනතාවගේ ආර්ථිකයේ ගොඩනැගීම වෙනින් ක්‍රියාත්මක වන සහනාධාර වැඩපිළිවෙලක්. ඔබ කැමති දේශපාලන ව්‍යාපාරයක් එක හිටගන්න පුළුවන්, කිසි කෙනෙකුට අස්වැසුම කපා දාන්න අයිතියක් නැහැ. හැබැයි ඔබ මතක තියාගන්න, අස්වැසුමට එහා ගිය ඔබේ ජීවිත ප්‍රතිනිර්මාණය කරන්න අවශ්‍ය වන දැවැන්තම සහනාධාර ක්‍රමය අරගෙන ඉන්නේ මාලිමාව. මාලිමාව ඇතුලේ ඔබේ ජීවිත සුරක්ෂිතයි. අපි ඔබට ඇතිතරම් උපයන්න පුළුවන් ආර්ථිකයක් නිර්මාණය කරන අතරම ඔබේ පවුලේ ආබාධයකට ලක්වෙච්ච කිසියම් පුද්ගලයෙක් ඉන්නවා නම් අතිශය දැවැන්ත රෝගාබාධ වලින් පෙළෙන අය ඉන්නවා නම්, රැකියා කරන්න බැරි වයසක අය ඉන්නවා නම්, ඔවුන් සියලු දෙනාම බලා ගන්න එක මාලිමා රජයේ පළවෙනි වගකීම කරලා ඉවරයි. ඒ නිසා ඔබ ඒ ගැන දෙපාරක් හිතන්න එපා. ඔබට ශක්තිමත් ආර්ථිකයක් ගොඩනගන මාලිමා ආර්ථිකය තුලේ ඔබ හැම කෙනෙක්ම සුරක්ෂිත කරනවා කියන්නේ ඡන්ද පොරොන්දුවක් නෙවෙයි. අපි ඡන්ද පොරොන්දුවකට එහා ගිය දමන්ත පුනරුද යුගයක් කරා යන ගමනකයි ඉන්නේ. ඒ පුනරුද යුගයේ වෙනුවෙන් ඉතිහාසයේ කවදාවත් ඔබ දැකලා නැති විදිහට අපි මේ පුනරුද යුගයේ අපේ ආර්ථිකය නිර්මාණය කරන්න අවශ්‍ය ප්‍රජාව බලගන්වමින් ඉන්නවා. ඔබ දකිනවා ඉංජිනේරුවරුන් වෙනම බලගන්නනවා මේ රටට අවශ්‍ය පර්යේෂණ ශාස්ත්‍රයේ තුල පර්යේෂණ සහ සංවර්ධන කටයුතු වෙනම බලගන්නනවා. වෛද්‍යවරු, එහෙම නැත්නම් ගුරුවරු, එහෙම නැත්නම් නීතිඥයෝ, මේ හැම කෙනෙක්ම වෙන වෙනම බලගන්වෙන පළවෙනි දේශපාලන ව්‍යාපාරය ජාතික ජනබලවේගයයි. ඒ ජාතික ජනබලවේගයේ රට හදන්නේ කවුද ඉන්නේ කියලා අහන ප්‍රශ්නයට අපි දෙන උත්තරය, අපේ මූණු පැහැදිලි නැතුව ඇති, අපේ මූණු අඳුරන් නැතුව ඇති. හැබැයි එක එක්කෙනාගේ මූණේ ලස්සන දිහා බලලා නෙමෙයි, ආර්ථික දේහයේ ඇතුලේ එක එක කොටස් 34ක් 36ක් වෙන වෙනම අපි අඳුනගෙන එක එක අංශ විදිහට බලගන්නවඬ ඒ ශේෂ්ත්‍රවල ප්‍රවීණයන්ගෙන් යුක්ත කමිටු අපි හදලා දිනවා. ඒ කමිටු ඇතුලේ දේශීය වශයෙන් මෙන්ම විදේශීය වශයෙන් ඇවිල්ලා ඉන්න ඉතා දැවැන්ත විද්වත් ප්‍රමාණයක්, ප්‍රැක්ටිෂනර්ස්ලා ප්‍රමාණයක් එකතු වෙලා ඉන්නවා. ඔවුන් තමයි මේ රට බලගන්වන්නේ. හොඳින් මතක තියාගන්න, නායකයා කියන්නේ සියල්ල දත් කෙනෙක් නෙවෙයි. නායකයා මගේ ඔළුවේ තමයි ප්ලෑන් එක තියෙන්නේ, මමයි සේරම කරන්න දන්නේ, මට විතරයි කරන්න පුළුවන් කියන්නේ නායකයෝ නෙවෙයි. නායකයා කොහොමද වෙන්න ඕනේ? නායකයා වෙන්න ඕනේ, නායකයාට තියෙන්න ඕනේ දැක්මක්. දැක්මක් කියන්නේ තව අවුරුදු 10කින් මේ රට කොතෙන්ද ගෙනියන්නේ, තව අවුරුදු 20කින් මෙතන රට කොතෙන්ද ගෙනියන්නේ. අන්න ඒ දැක්ම තියෙන නායකත්වයක් අපට අවශ්‍යයි. ඒ දැක්ම තියෙන නායකයෙක් ඉන්නේ එකම දේශපාලන ව්‍යාපාරයේ ජාතික ජනබලවේගයේ විතරයි. ඒ නායකත්වයට අපි ගරු කරන්නේ ඒ නායකත්වයේ තියෙන දූරදර්ශී බව, විෂනරි ලීඩර්ෂිප් එකටයි. ඒ නායකයා හැම එකම දන්නව නෙමෙයි, හැම ශේෂ්ත්‍රයක් තුළම ඉන්න ප්‍රවීණයන් එකතු කරමින් ඒ ශේෂ්ත්‍රයේ උපරිමය ගන්නට පුළුවන් නායකත්වයක් තමයි රටකට තියෙන්න ඕනේ. අන්න ඒ නිසා තමයි ඒ නායකත්වයේ වටා මේ රටේ විතරක් නෙමෙයි විදේශවල ඉන්න සියලු ශ්‍රී ලාංකීයන් මේ වෙනකොට දැඩි පෞරක්ෂයේ අත්වල බැඳගෙනමින් සිටින්නේ. නායකත්වයට විතරක් රටක් වෙනස් කරන්න බෑ කියන එක ගෝඨාභය ඔප්පු කරලා ගියා.
ඒ නිසා අපි නායකයා විතරක් නෙමෙයි නායකයාත් එක්ක එකම අරමුණකට වැඩ කරන නායකයාත් එක්ක එකම විදිහට කැපවීම කරන්න පුළුවන් අවංක අදූෂිත මිනිස්සුන් පිළිබඳ සහකම්පණයේ තියෙන මේ නායකත්ව මණ්ඩලයක් ජාතික ජනබලවේගයේ නායකයා වටා දවන්ත පෞරක්ෂයේ මේ වෙනකොට රැස් වෙලා ඉන්නවා. අන්න ඒකයි මාලිමාවේ තියෙන වෙනස. අනිත් දේශපාලන ව්‍යාපාරවල V8 එක ගන්න, තමන්ගේ පුතාට රස්සාවක් ගන්න, එහෙම නැත්නම් තමන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්න රැස් වෙනකොට මේ ඉන්න කිසිම කෙනෙක් කිසිම කොන්දේසියක් නැතුව unconditional bond එකයි ඉන්නේ. කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැති දේශපාලන ඉතිහාසය ඇතුලේ විද්වත් සංවිධානයේ ඇතුළු සංවිධාන 27ක් විතර එකතු වෙලා ජාතික ජනබලවේගය ගොඩනගන්නේ කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැතුව අපි බලාපොරොත්තු වෙනවා එකම එක දෙයක්. ඒ තමයි 2022 අරගලයේ බලාපොරොත්තු වුණු මේ රටේ තරුණ දූ දරුවන් බලාපොරොත්තු වෙන ඒ සිස්ටම් චේන්ජ් එක, ඒ අපේ ක්‍රම වෙනස කරන්න පුළුවන් අදූෂිත එකම ව්‍යාපාරයේ ජාතික ජනබලවේගය විතරයි. ඒ නිසා සහෝදර සහෝදරවරුනි, ඔබට දෙපාරක් හිතන්න දෙයක් නැහැ. ආර්ථික ප්‍රතිපත්ති ගැන එක එක්කෙනා අපිට අභියෝග කරනවා. ආර්ථික ප්‍රතිපත්ති නෙමෙයි මේ රටේ තියෙන ප්‍රශ්නේ. අපි ප්‍රතිපත්ති හදලා ඉවරයි. ඔබට ලැබෙන සතිය වෙනකොට අපේ ප්‍රතිපත්ති බලන්න පුළුවන් වෙයි. මේ ඉතිහාසයේ පුරාවට දේශපාලන සංස්කෘතිය ඇතුලේ ආර්ථික ප්‍රතිපත්ති නෙමෙයි ප්‍රශ්නේ. මේ රටේ ප්‍රතිපත්ති සම්බන්ධයෙන් ප්‍රශ්න තිබුණ නෑ. මේ රටේ තියෙන ඉම්ප්ලිමෙන්ටේෂන් ෆේලියර් එකක්, ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න නැති ප්‍රශ්නයක් තියෙන්නේ. මේ ප්‍රතිපත්ති හැම එකක්ම හොඳට හදනවා, හැබැයි ක්‍රියාත්මක කරනකොට ප්‍රතිපත්ති හදන්නේ විශ්වවිද්‍යාල මහාචාර්යවරු, ඉතා ඉහළ අධ්‍යාපන ශාස්ත්‍රයේ ගුණාත්මක දැනුමක් තියෙන පිරිස් එකතු වෙලා, හැබැයි ඒ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්නේ ඕ ලෙවල්වත් පාස් නැති, එතන මෙතන රස්තියාදු වෙච්චි දේශපාලනයේ තර්ජනයෙන් ගර්ජනයෙන් ඔබේ ඡන්දය මංකොල්ල කාගෙන, එහෙම නැත්නම් ඔබේ ඡන්දය සල්ලි වලට අරගෙන පාර්ලිමේන්තුවට ගිය කිසිම අධ්‍යාපන සුදුසුකමක් නැති දේශපාලුවන් රැළක්. අන්නේ දේශපාලන ක්‍රමය වෙනස් කරන්න ඕනේ නැද්ද? ඒ දේශපාලනය වෙනස් කරන්න නම් ආදරණීය සහෝදරවරුනි, ඔබ මම කිසිම වාසියකට විකිණෙන්නේ නැතුව අපේ ඡන්දය පාවිච්චි කළ යුතුමයි. අපිට ඕන දෙයක් දුන්නොත් ඒක ගන්න, ඔබේ ඥාතියාගේ මලකෙතරට මිනි පෙට්ටියක් දුන්නා කියලා, ඔබේ දරුවගේ රැකියාවක් දුන්නා කියලා, ඔබට මොනවා හරි తాමකාලික වාසියක් දුන්නා කියලා ඔබේ ඡන්දය අපයෝජනය කරන්න එපා කියලා මං ඉල්ලනවා. ආයෝජනය අතර දවැන්ත මායෝජනය ඔබේ ඡන්දය. ඔබ හිතුවට නිකම්ම නිකම් කතිරයක් කියලා මේක දවැන්ත ආයෝජනයක්. ඔබ ආයෝජනය කරනවා නම් ඔබ ළඟ තියෙන මුදලක්, ඔබේ මුදල ආයෝජනය කරන්නේ වැඩිම ප්‍රතිලාභ ලැබෙන තැන. හැබැයි ඔබ ඔබේ ඡන්දය ආයෝජනය කළේ කිසිම ප්‍රතිලාභයක් බලන්නේ නැතුව. ඒ නිසා මම ඔබට ආරාධනා කරනවා, ඔබේ ඡන්දය ආයෝජනය කරන්න තියෙන වැඩිම ප්‍රතිලාභ ලබා දෙන බැංකුව මාලිමාව, ඒ තුළ ඔබේ ඡන්දය ආයෝජනය කරන්න ඔබ සුරක්ෂිතයි, ඔබේ දරුවා සුරක්ෂිතයි, ඔබේ අනාගතය සුරක්ෂිතයි. අපි ප්‍රාර්ථනා කරන්නේ පුනරුද යුගය ආරම්භ කරන්නට. පුනරුදයට පායන හිරු අනුර කුමාර සහෝදරයා 22 වෙනිදාට මේ රටේ ජනාධිපති කරන ඒ මහා දවන්ත කාර්ය සඳහා අප කැප වෙමු, අත්වැල් බැඳගමු. අපිට පුළුවන් හැම තත්පරයකම, පුළුවන් හැම වගකීමක්ම කරමින් මේ අත් නොකල හැකි අත් නොහල හැකි වගකීමෙන් මිදෙන්නේ නැතුව ඒ වගකීම ඉටු කරමින් මේ සමස්ත ශ්‍රී ලංකා දූපතේම දේශපාලන ඉතිහාසයේ හැරවුම් ලක්ෂයක් කරා අරගෙන යන්නට ඔබ අපි එකට අත්වැල් බැඳගමු. ඒ සඳහා ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා. මේ රටේ හෙට දවස ලස්සන කරන්නට අපේ අනුර සහෝදරයාට යෝධ බල යෝධ ශක්තිය ලැබේවා. මේ රටේ මෙතෙක් ඉතිහාසයේ තුල වැඩිම මනාප ප්‍රමාණයකින් ජනාධිපතිවරයා බවට පත්වෙන පළවෙනි දේශපාලන නායකත්වය අනුර කුමාර සහෝදරයා බවට පත් කරන්නට අපි එකතු වෙමු, අප වෙමු, කැප වෙමු. ඒ සඳහා ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා. ස්තුතියි.